Hi guys, කොහොමද ඉතින් ඔයාලට? මම හිතන ඔයාලා හැම කෙනෙක්ම හොඳින් ඇති කියලා. ඔයා ගොඩක් අමාරුයි කියලා හිතන දෙයක් ලේසියෙන්ම කරගන්න විදිහක් ගැන තමයි අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. ඉතින් මොකක් ගැනද මම මේ කතා කරන්න යන්නේ? මම රසික ජයසිංහ. අපි යමු අද වීඩියෝ එකට. දැන් ඔයා බලනවා ඇති මොනවද අද මම මේ ෆ්‍රී ඔයාලට දෙන්න යන්නේ කියලා. ඉතින් ඊට කලින් පොඩි දෙයක් කරන්න ඕනේ. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා notification bell එකත් අනිවාර්යෙන් click කරන්න. ඉතින් මම අද කතා කරන්න යන්නේ subscribersලා 1000ක් step 10කින් කොහොමද ඔයාගේ channel එකට free ගන්න කියලා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක මෙතන ඉඳලා skip නොකර බලන්න වග බලා ගන්න. මොකද මේ ගෙවෙන හැම තප්පරයක්ම ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඔයා skip කර කර බැලුවොත් ඔයාට ගොඩක් point miss වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම skip නොකර මෙතන ඉඳලා වීඩියෝ එක බලන්න. අපි යමු එහෙනම් පළවෙනි step එකට. Breaking your 1000 subscribers goal into small chunks. ඇත්තටම අපි අවංකවම හිතලා බැලුවොත් ඕනම දෙයක ඕනම item එකක 1000ක් එකතු කරගන්නවා කියන්නේ ටිකක් අමාරු දෙයක්. හිතන්න ඔයා මුද්දර එකතු කරන කෙනෙක් එහෙම නැත්තම් කා මොඩල්ස් එකතු කරන කෙනෙක් කියලා. ඉතින් ඔයාට මේ මොඩල්ස් 1000ක් එකතු කරගන්න එහෙම නැත්තම් මුද්දර 1000ක් එකතු කරගන්න යන කාලය ඔයාට හිතා ගන්නවත් බෑ නේද? ඉතින් මේකට තියෙන හොඳ විසඳුමක්. ඔයාට පුළුවන් මේ 1000 කොටස් කීපයකට කඩලා ටාගට් එකක් හදාගන්න. එතකොට ඔයාට වින් කරන්න තියෙන ටාගට් එක ගොඩක් පොඩි. ඒක නිසා ඉක්මනට අචීව් කරගන්න පුළුවන් මේ ටාගට් එක. ඉතින් මේ තියරි එක ඔයාගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ටත් ඇඩ් කරගන්න පුළුවන්. දැන් ඔයාට ස්ක්‍රීන් එකේ පේන එක්සැම්පල් එක පොඩ්ඩක් බලන්නකෝ. මේ එක්සැම්පල් එකේ විදිහට මේ channel එක පටන් ගන්න කෙනා ජනවාරි මාසේ තමයි එයාගේ YouTube channel එක පටන් ගන්න තියෙන්නේ. එයා අලුතින් channel එක පටන් ගන්නකොට subscribersලා නැහැ. ඒ කියන්නේ 0. මාර්තු මාසේ වෙනකොට එයාගේ target එක තමයි subscribersලා 100ක් ගන්න එක. ඊළඟට ජුනි මාසේ වෙනකොට target එක 250යි. අගෝස්තු මාසේ වෙනකොට 500යි. ඔක්තෝබර් මාසේ වෙනකොට 750යි. එයාගේ අන්තිම ටාගට් එක ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 ගන්න එක දෙසැම්බර් මාසේ තමයි එයා දාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පේනව නේද මේ මේන් ටාගට් එක කෑලි කෑලි වලට කැඩුවට පස්සේ ඔයාගේ ටාගට් එක අචීව් කරගන්න ඔයාලට පහසුයි කියලා. සමහර විට සමහර මාසවලදී ඔයාගේ ටාගට් එක කවර් කරගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් worry වෙන්න එපා. ඔයාට මොටිවේෂන් එකක් එනවා ඊළඟ මාසෙදී කොහොම හරි මේ ටාගට් එක කවර් කරලා මේ ටාගට් එක ඩබල් කරගන්නවා කියලා. ඒ වගේම ඔයාටම කියන්න හැම වෙලාවෙම මම මේ ටාගට් එක කොහොම හරි කවර් කරනවා කියලා. ඔයාට පුළුවන් නම් මේ විදිහට බෙදාගත්ත පොඩි chart එකක් කොලයක ලියලා ඔයාගේ ටේබල් එක ඉස්සරහින් අලව ගන්න. ඔයා කම්ප්ලීට් කරන තැන් ටික ටික් කරලා ඔයාට හැමතිස්සෙම එක පේනකොට ලොකු මොටිවේෂන් එකක් වෙයි ඔයාගේ ටාගට් එක ඉක්මනින්ම වින් කරන්න. අපි යමු දෙවෙනි ස්ටෙප් එකට. Add a YouTube subscribe button to your videos. ඇත්තටම ඔයාගේ channel එකට subscribersලා ලබා ගන්න පුළුවන් පොඩි hack එකක් තමයි මේ වැඩේ. මම ඔයාට මීට කලින් වීඩියෝ එකත් මේ ගැන කතා කරා. ඔයාට මතකද දන්නේ නැහැ. මේ උඩින් පේන link එකේ චුට්ටක් බලන්නකෝ ගිහිල්ලා එකත්. ඔයාට මතකයිද ඔයාගේ channel එක customize කරනකොට එක තැනකදී දාන්න තියෙනවා ඔයාගේ videos වලට watermark එකක්. අන්න ඒ ගැන තමයි මේ කියන්නේ. ඔයාට පුළුවන් මේ watermark එකේ ඔයාගේ logo එක දාන වෙනුවට subscribe button එකක් දාන්න. මොකද ඔයාගේ videos බලන්න එන කෙනා mouse එක හොව කරපු ගමන් subscribe කරන්න කියන idea එක යට දෙනවා. ඒ නිසා videos බලන්න එන අයට පෙළඹවීමක් ඇති වෙනවා ඔයාගේ channel එක subscribe කරන්න කියලා. අපි යමු දැන් තුන්වෙනි step එකට. Identify which videos attract the most subscribers. ඔයා දැන් දන්නවා YouTube channel එකක් ගත්තාම ඒකේ videos නැතුව කිසිම කෙනෙක් subscribe කරන්නේ නැහැ කියලා. ඉතින් ඔයාගේ YouTube ස්ටුඩියෝ එකට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ videos 10ක් දාලා තියෙනවා නම් ඒ videos 10න් මොන වීඩියෝ එකටද වැඩිපුරම subscribersලා ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට YouTube ස්ටුඩියෝ එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ මොන වීඩියෝ එකටද අඩුවෙන්ම subscribersලා ඇවිල්ලා තියෙන්නේ කියලා අඳුන ගන්න. ඉතින් ඒ videos වල පොඩි පොඩි වෙනස්කම් ඔයාට කරන්න පුළුවන්. thumbnail එක, title එක, දාලා තියෙන keywords මෙන්න මේ වගේ දේවල් වෙනස් කරලා ඔයාට පුළුවන් නැවතත් ඔයාගේ වීඩියෝ එක ඔයාගේ viewers-ලා එහෙම නැත්නම් audience එකට present කරන්න. සමහර විට මුලින් වීඩියෝ එක බලලා subscribe නොකරපු කෙනෙක් දැන් ආපහු ඔයාගේ වීඩියෝ එක බලලා subscribe කරන්න පුළුවන්. අපි යමු හතරවෙනි step එකට. Place a YouTube subscribe link in video description.
ඔයාගේ channel එකේ ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී description එකක් දාන්න එන තැනට ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ YouTube channel එකේ subscribe link එකක් add කරන්න. මේ link එක ටිකක් විශේෂයි. ඒ link එක හදාගන්නේ මෙන්න මේ විදිහට. ඔයාගේ YouTube channel එකේ link එක අවසානයේට question mark එකක් add කරලා මෙන්න මේ විදිහට sub_confirmation equal 1 type කරලා මෙන්න මේ විදිහට සම්පූර්ණ link එක තමයි අපි description එකට add කරන්නේ. ඔයාගේ වීඩියෝ එක බලන්න එන කවුරු හරි මේ link එක click කරොත් pop-up එකක් විදිහට එහෙම නැත්නම් message box එකක් විදිහට තමයි ඔයාගේ subscribe button එක click කරන්න එන්නේ. ඉතින් ඒක ගොඩක් පහසුවක් වෙයි ඔයාගේ channel එක subscribe කරන කෙනෙක්ට. ඉතින් දැන් අපි step 4ක් කතා කරා. මේ step 4ෙන්ම වෙන්නේ ඔයාගේ videos වල views වැඩි වෙන එක, subscribers ලා වැඩි වෙන එක. ඉතින් ඒකෙන් ඉක්මනටම ඔයාගේ channel එක grow කරගන්න පුළුවන් වෙනවා. අපි යමු 5 වෙනි step එකට. Do a YouTube collab to reach new viewers. මේ step එකේ method එක ටිකක් වෙනස්. ඔයා දැකලා ඇති සමහර වෙලාවට YouTube channel වල videos තියෙනවා තව YouTube channel වල එක්කෙනෙක් එකතු කරගෙන වීඩියෝ එකක් කරපු අවස්ථා. අන්න ඒ වගේ දෙයක් තමයි මේ වෙන්නේ. එතකොට ඒ කෙනාගේ YouTube channel එකට එකතු වෙලා ඉන්න audience එක තව කෙනෙක්ගේ YouTube channel එකක් එක්ක share වීමක් තමයි වෙන්නේ. ගොඩක් වෙලාවට මේ ක්‍රමය use කරනවා travel කරන අය, vlogging කරන අය. මම ගොඩක් දැකලා තියෙනවා මේ ක්‍රමය use කරනවා. ඉතින් ඔයා traveling කරන කෙනෙක් නම්, ඒ වගේම vlogging කරන කෙනෙක් නම්, challenges කරන කෙනෙක් නම් try කරලා බලන්න මේ ක්‍රමේ. ඔයාට ගොඩක් ලොකු improvement එකක් ගන්න පුළුවන් මේ ක්‍රමේ. අපි යමු 6 වෙනි step එකට. Create the 4 types of videos people love. YouTube කියන platform එක ගත්තාම මේ platform එකේ එක එක type වලට අදාළ videos ඔයාලා දැකලා ඇති ඕනේ තරම්. ඔයාගේ channel එක මොන category එකට අදාළ වුණත් මේ screen එකේ පේන video types 4ට අදාළව ඔයාගේ videos create කරන්න වග බලා ගන්න. ඉතින් ඔයාට මේ screen එකේ පේන types 4ට මම උදාහරණත් කීපයක් දීලා තියෙනවා. ඉතින් ඔයා මේ type එකට අදාළ වෙන videos ඔයාගේ channel එකේ කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ channel එක ඉක්මනින්ම grow කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ target එක subscribers ලා 1000 free ගන්නත් පුළුවන්. අපි යමු 7 වෙනි step එකට. Take YouTube keywords, thumbnails and video titles seriously. ඇත්තටම මේ step එක ගොඩක්ම වැදගත්. මොකද ඔයාගේ content එක කොච්චර හොඳ වුණත් කොච්චර creative වුණත් වැඩක් නැහැ. ඔයාගේ thumbnail එක ගැනයි, ඔයාගේ video එකේ title එක ගැනයි සැලකිලිමත් උනේ නැත්තම්. YouTube එකට එන user කෙනෙක් එයාට මොකක් හරි දෙයක් ගැන YouTube එකේ search කරන්න ඕන වුණාම එයා කරන්නේ search box එකේ එයාට අදාළ ඒ content එකට අදාළ දේ type කරන එක. ඉතින් මේ type කරන දේ ඔයාගේ වීඩියෝ එකේ content එකට අදාළයි නම් එයාට ලැබෙන search list එකේ ඔයාගේ වීඩියෝ එක පළවෙනියට වෙනවා නම් අන්න ඔයා දිනුම්. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ SEO හොඳටම තියෙනවා. ඔයා නියම විදිහට ඔයාගේ වීඩියෝ එකට keywords add කරලා තියෙනවා. මේ දේ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔයාගේ වීඩියෝ එකක් කොහේ හරි YouTube එකේදී කෙනෙක් දැකලා ඒක දැකපු ගමන් ක්ලික් කරන්න හිතන විදිහට ඔයා ඔයාගේ thumbnail එකක් create කරන්න ඕනේ. ඒ වගේම මේ create කරන thumbnail එක ඔයාගේ content එකට අදාළ වෙන එකක් වෙන්නත් ඕනේ. එතකොට තමයි ඔයාගේ මේ වීඩියෝ එක ක්ලික් කරලා බලන්න හිතෙන්නේ userට. එතකොට අනිවාර්යයෙන්ම ඔයාගේ වීඩියෝ එකට views වැටෙනවා, subscribers ලත් වැටෙනවා. ඒක නිසා මම මුලින් කිව්වා වගේම ඔයා YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී YouTube එකේ thumbnail එක, YouTube එකේ title එක, ඒ වගේම ඔයා පාවිච්චි කරන keywords ගැන ගොඩක්ම සැලකිලිමත් වෙන්න. අපි යමු 8 වෙනි step එකට. Promote your YouTube channel. ඔයාට ඔයාගේ channel එකේ subscribers ලා ප්‍රමාණය වැඩි කරගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ YouTube channel එක promote කරන්න වෙනවා. දැන් ඔයා හිතනවා ඇති අයියෝ promote කරන්න මේවා සල්ලි යන වැඩනේ කියලා. නෑ මම දැන් ඒ ගැන නෙමෙයි කියන්නේ. මම කියන්නේ ඔයාගේ YouTube එකේ videos free promote කරන්න පුළුවන් දේවල් කීපයක් ගැන. දැන් ඔයාට ස්ක්‍රීන් එකේ පේනවා ඔයාගේ වීඩියෝ එක, ඔයාගේ YouTube channel එක promote කරගන්න පුළුවන් දේවල් 4ක්, ක්‍රම 4ක්. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ පොඩි දේවල් ටිකක් කරලා ඔයාගේ channel එක, ඔයාගේ videos ඔයාගේ audience එකට ගෙනියන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයාගේ channel එක ඉක්මනින් grow වෙනවා. subscribers ලා වැඩි වෙනවා. අපි යමු 9 වෙනි step එකට. Never stop posting new videos.
ඔයාගේ channel එක අලුතින් පටන් ගත්ත එකක් නම් ඔයා මේ පිළිබඳ ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනි. ඔයා පොඩි කාලසටහනක් හදාගෙන මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න පොඩි ෂෙඩියුල් එකක් හදාගත්තොත් ගොඩක් හොඳයි මේ කාලෙදී. ඔයා වීඩියෝ අප්ලෝඩ් කරන්න ඕන නිවැරදි ක්‍රමය අද මම ඔයාලට කියලා දෙන්නම්. මේ ක්‍රමය මගේ channel කීපයකටම මම අත්හදා බලලා තියෙනවා. ඒකෙන් අනිවාර්ය ප්‍රතිඵලත් ලැබිලා තියෙනවා මට. ඒක නිසා මේ රහස මම ඔයාලට අද කියන්නම්. මෙන්න මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට පොඩි ප්ලෑන් එකක් ඔයා හදාගන්න මුලින්ම. මම ඔයාලට මේ පෙන්නලා තියෙන්නේ සතියක් ඇතුළත වීඩියෝස් අප්ලෝඩ් කරන විදිහේ පොඩි එක්සැම්පල් එකක්. ඔයා YouTube එකට අලුත් කෙනෙක් නම් මේ ක්‍රමය ගොඩක්ම සාර්ථකයි. ඔයාට දැන් ස්ක්‍රීන් එකේ පේනවා සතියේ දවස් කීපය සහ short and long කියලා මම කොටස් දෙකකට කඩලා තියෙනවා. එතකොට මම මුලින්ම කරන්නේ සතිය හැම දවසකම ඒ කියන්නේ long video එක අප්ලෝඩ් කරන දවස ඇරෙන්න අනිත් හැම දවසකම මම එක short video එකක් අප්ලෝඩ් කරනවා. long video එක අප්ලෝඩ් කරන්නේ හැම සතියකම Friday. ඒක ඔයාට කැමති දවසක් තීරණය කරගන්න පුළුවන්. අනිත් එක තමයි ඔයා සැලකිලිමත් වෙන්න ඕන ප්‍රධානම දේ තමයි ඔයා මේ videos අප්ලෝඩ් කරද්දී හැම දවසකම එකම වෙලාවක් තෝරගන්න. හිතන්නකෝ ඔයා හැමදාම හවස 3ට වීඩියෝ එක අප්ලෝඩ් කරනවා කියලා. මේක එක දිගටම ඔයා කරන්න. ඒ කියන්නේ හවස 3ටම හරියටම වීඩියෝ එක හැමදාම අප්ලෝඩ් කරන්න. ලොං වීඩියෝස් උත් එහෙමයි. ඔයා ෆ්‍රයිඩේ 5ට නම් වීඩියෝ එක දාන්නේ හැමදාම ෆ්‍රයිඩේ 5ට ඔයා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. මේ විදිහට මේ ක්‍රමයට දවස් 28ක් ඔයා ප්ලෑන් කරගන්න. මේ දවස් 28 ඇතුළත බලන්න ඔයාගේ YouTube channel එකේ මොන වගේ ප්‍රගතියක්ද ඔයාට තියෙන්නේ කියලා. ඔයා මේ ක්‍රමයට වීඩියෝ අප්ලෝඩ් කරන්න ගත්තොත් ඔයාගේ වීඩියෝස් ඉක්මනින් YouTube එකේ ඇල්ගොරිතම් එකටත් අහු වෙනවා. මොකද ඔයා එකම ක්‍රමයකට එකම දවසක එකම වෙලාවකට මේ විදිහට වීඩියෝ අප්ලෝඩ් කරන්න ගත්තාම ඒ YouTube එකට විශ්වාසයක් ඇති වෙනවා ඔයා ගැන. ඔයා මේ වැඩේ දිගටම සාර්ථකව කරනවා කියලා. ඔයා අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේ වැඩේ try කරලා බලන්න. මම experience එකෙන් තමයි ඔයාලට මේ දේ කියන්නේ. අපි යමු අන්තිම step එකට. Step number 10. Ask viewers to subscribe to your channel. විශේෂයෙන්ම ඔයා YouTube එකේ ක්‍රියේට් කරන වීඩියෝ වලදී වීඩියෝ එක ආරම්භයේදී වගේම අවසානයේදීත් ඔයාගේ channel එක subscribe කරන්න කියන දේ අනිවාර්යයෙන්ම ඔයාගේ audience එකට මතක් කරන්න. ඒ වගේම ඔයාගේ වීඩියෝ එක විනාඩි 10ක්, විනාඩි 15ක්, විනාඩි 20ක් කියලා හිතන්නකෝ. මේ කාලය අතරතුරදී කීප වතාවක්ම ඔයාගේ subscribe button එක සහ notification bell එක click කරන්න කියන එක පොඩි animation එකකින් පෙන්නන්න. එතකොට ඔයාගේ videos බලන්න යන අයට පෙළඹවීමක් ඇති වෙනවා ඔයාගේ subscribe button එක click කරන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ දේ කරන්න. ඉතින් ඔන්න මම ඔයාලට පොරොන්දු වෙච්ච විදිහටම subscribersලා 1000ක් නෙමෙයි ඇත්තරම ඊට වැඩියෙන් වුණත් අපිට ගන්න පුළුවන් මේ ක්‍රම ඔක්කොගෙම. ෆ්‍රී ගන්න විදිය මම ඔයාලට කියලා දුන්නා. ඇත්තටම ෆ්‍රී නේද මේ ක්‍රමය? අපිට කිසිම වියදමක් යන්නේ නැහැ මේකෙන්. ඒකයි මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කලින්ම පෝස්ට් එකක් දැම්මේ ෆ්‍රී සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් ඔයාලට දෙන්නයි යන්නේ කියලා. ඇත්තටම මම අද කතා කරපු දේවල් ගොඩක් මම අත්හදා බලලා තියෙනවා මගේ YouTube channel වලදී. මගේ දැනට තියෙන YouTube channel පහේම මම මේ විදිහට තමයි subscribersලා අරන් තියෙන්නේ. මේ Creator Hub YouTube channel එක ඇත්තටම පටන් ගත්තේ ගොඩක් ළඟදී. සමහර අය මගෙන් අහලත් තිබ්බා subscribersලා 1000ක් නැතුව ඔයා කොහොමද මේ දේවල් දන්නේ කියලා. ඇත්තටම මම channel තව කීපයක්ම කරනවා. US audience එකටත් channel එකක් කරනවා. ඉතින් ඒවා මීට වඩා ගොඩක් grow වෙච්ච channel. ඇත්තටම මම මේ channel වලින් ගත්ත experience එක තමයි Creator Hub YouTube channel එකේ YouTube කරන අය වෙනුවෙන් මේ දේවල් වීඩියෝ විදිහට කරලා දාන්නේ. ඔයත් YouTube channel එකක් කරද්දී අලුත් experiment කරලා බලන්න. අපිට viewers වැඩි කරගන්න පුළුවන් තව ක්‍රම තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොකද ඒක මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න YouTubersලාට ගොඩක් වැදගත් වෙයි. මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් වැදගත් දේවල් මම කතා කරා කියලා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා notification bell එකත් අනිවාර්යෙන්ම click කරන්න. එතකොට තමයි මම දාන අලුත් වීඩියෝස් ඔයාලට notification එකක් විදිහට ලැබෙන්නේ. ඒ වගේම තව පොඩි දෙයක් මතක් කරනවා. ඔයාලගේ අදහස්, යෝජනා, චෝදනා හැම දෙයක්ම කමෙන්ට් කරන්න මේ වීඩියෝ එකේ comment box එකේ. මොකද ඒවා මට ගොඩක් වැදගත්. ඔයාලට අලුතින් ගේන්න ඕන වීඩියෝස් මොනවද? ඔයාලට ඉස්සරහට කරන්න ඕන වීඩියෝස් මොනවද? මේ හැම දෙයක්ම කමෙන්ට් කරන්න. ඔයා මම අද කරපු වීඩියෝ එකට අමතරව දේවල් ඔයා දන්නවනම් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්.